පාලිතොරම ඇත්තමද අවංකවම කතා කරන්නේ? මේ බුදුහාමුදුරන් පල්ලෙහා තර්ජනය බුදු පිළිමේ. මේ බුදුහාමුදුරන් පල්ලෙහා ඇත්ත. පාර්ලිමේන්තු සමහර උන් අටපාස් නැතිව පාර්ලිමේන්තු ගිහිල්ලා අවසානයේ ආචාර මහාචාර්ය ආචාර පට්ටම් ගාන එළියට එනවා. දැන් ඔබට අතේ සතේ නැති මට්ටමකට නම් ඉන්නේ. මොකද්ද ඔබ ජීවත් මෙතන එහාට මොකද්ද කරන්නේ දැන් ඉන්නේ දැන්? නෑ ඉතින් මොකද්ද දැන් මේ ජීවත් වෙනවා කියන්නේ මිනිහෙක් සාමාන්‍ය මිනිහෙක් මොනවා කරත් දැන් මේ බලන්න මේ සතුටින් ජීවත් වෙනවනේ. සම්බෝලයි පතුලේ කාලා හරි මම ඊයේ දවසේ බං මම මේ චමදිස බොරු නම් කියනව නෙමෙයි මම මේ සම්පූර්ණ ඇත්ත කියන්නේ. ඊයේ දවසේ අන්න අර නිවි ටිකයි කොළ ටිකයි. අන්න අර රතු සාරණක දැන් බලන්න කපලා ඒ ටිකයි. මුං පරිප්පු ටිකක් දාලා වට්ටක් කෑලි ටිකක් දාලා හාල් ටිකක් දාලා සුප් එකක් හදාගත්තා. මොන සුප්ද? මොන හාල්ද කියන්නකෝ තන හාල් කියලා ජාතියක් බං ඒ අරුණා එක. දාලා සුප් එකක් හදාගත්තා. තුන් වෙලාවට බිව්වේ ඒක. ඒ මට්ටමට වැටිලා. වැටිලා නෙමෙයි. එහෙම ඉතින් එහෙම මේ හොයාගෙන එහෙම මටත් ගිහිල්ලා කාව හරි හම්බ වෙලා කොන්ත්‍රාත්යක් කරලා එහෙම ජීවත් වෙන්න පුළුවන්. රටින් යන්න බලාපොරොත්තුවක් නෑ. නෑ මගේ හිතේ වුණත් ලොකුට මට මගේ මේ සාමාන්‍ය ජීවිතේ දැකපු කුවේට් වල ඉන්න රමේෂ් කියලා මගේ රමේෂ් කියලා. එයා මට දිගින් දිගට කතා කරලා පාලිත් අයියෝ දේශපාලන හරියට මෙහෙ එන්නේ. කුවේට් කියලා මොනවා කරන්නද ඔබ? එයාගේ තියෙනකො බිල්ඩින් කඩන කොන්ට්‍රැක්ට් එක. බිල්ඩින් කඩන එක. එයා ගාව ඔක්කොම මොනවද කියන අර බලපත්‍ර අර මේ ඔක්කොම තියෙන එක මොකද ව්‍යාපාර බලපත්‍ර ඔක්කොම ටික එන්න අපි ඔයාලට උදව් කරනවා මෙහෙ මොන හරි කරමු කියලා. එහෙම මොනවද ඔබ කරන්නේ? කුලි වැඩ කරන්නේ? කුලි වැඩ මේ ඇමතිවරයෙක් හිටපු. මේ රටේ ඉතින් මිනිස්සු ඇමතිවරු කරන්නේ කුලි කාරයන් වගේ මේ රටේ වීරපති මිනිස්සුනේ. දැන් ඔබ හදන්නේ කුලි කාරයා ගොවියා දොස් හැම එකම. ආණ්ඩුවේ හිටපු ඇමතිවරයෙක් ගිහිල්ලා කුවේට් වල කුලි වැඩ ඒක තමයි හරි දේ. බිල්ඩින් කඩන්න. ඕක තමයි ජමිත් මිනිස්සුන්ට වැරදි තැන. මිනිස්සුන්ට වැරදි තැන ඕක තමයි. මේ රටේ මිනිස්සු සමහර උන් පාර්ලිමේන්තුවේ අටපාස් නැතුව පාර්ලිමේන්තුව කියලා අවසානයේ ආචාර්ය පට්ටම් ගහන පරනවා. ඔය ඔය පාලිත ඔය පාලිතොරම ඇත්තමද අවංකවම කතා කරන්නේ? බුදුහාමුදුරන් පල්ලෙහා තර්ජනය බුදු පිළිමේ. මේ බුදුහාමුදුරන් පල්ලෙහා ඇත්ත. පාර්ලිමේන්තු සමහර උන් අටපාස් නැතුව පාර්ලිමේන්තු ගිහිල්ලා අවසානයේ ආචාර්ය මහාචාර්ය ආචාර්ය පට්ටම් ගහන එළියට එනවා.